අදට පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද මෙතන? හොඳ අපේ අත කපන් යනවා දකින්න. මස්තේ කඩගන්න ආපු උන්ට නමස්තේ ළමයි. ඔක ගිහිල්ලා මිස කළු කලන්තේ නෙමෙයි. නැති තැන කණ්ඩිය උනාද යටි ගිද්දි නෙමෙයි. අපිට විස් කියන්නේ මහ ලොකු සිද්ධි නෙමෙයි. එහෙනම් කාලක සිට පොරක කාලා සෙල්ලම ගේමක් ගහගෙන බැරි වෙච්ච මෝඩ පකාලා මිනිස්සුන් බඩ. උන් ගැහුවේ ඩේලි බෝගේ. Welcome කරනවා හුඩ් එකට. අපි හිනාව දාන්නේ ඩෝ ෆිට් එකට. ඇයි මනුස්සකම දෙන්නේ කිට් එකට? අපි බහිනවා අවසර පොට් එකට. Welcome කරනවා හුඩ් එකට. අපි හිනාව දාන්නේ ඩෝ ෆිට් එකට. ඇයි මනුස්සකම දෙන්නේ කිට් එකට? අපි බහිනවා අවසර පොට් එකට. මේ පල්ලෙහා දැක්කේ නෑ නෑ කම් අපි ළඟ නෑ ලොවෙත් පුතා නෑ බෑ කම් මං බොක්කෙම තියන් ඉන්නේ හිතවත් කම් අපි ඔළුවට ගන්න නඩු නැති බැරි කම්. අපි ගහෙන් කඩාගෙන කෑවා. මේ සෙල්ලම ගොඩක් උන් හෑවා. මා දැක්කඩු ඇදගෙන නෑවා. ගොඩක් බොරදියේ මාළු නම් බෑවා. ඒ ගහන්න බනින්න කාටවත් ලොවෙන් නැවෙන්න ගැහෙන්න තාකවත් මං කපන්න බලන්න කාටවත් අපි වඳින්න අදින්න කාටවත්. අඩු හැප්පුණොත් අපි එක සුම්මා. එන්න බදාගෙන දෙන්න මං උම්මා. ඇඟ සීතල වෙලා යන්න රුම්මා. උඹ යවන උඩ මං පුම්මා. අපි බල්ටි ගහලා ඉඩෝ විසිල්.